සිහිනයක් කියන්නේ හිතේ තියෙන ලස්සන චිත්‍රයක් නෙමෙයි. ඒක යථාර්ථයක් කරගන්න ඕනේ නම් අදම පටන් ගන්න ඕනේ. හැමදේම හෙටට කල් දානවා කියන්නේ ඔබේ සාර්ථකත්වයට ඔබම දාන බාධාවක්. පරිපූර්ණ මොහොතක් එනකල් ඉන්න එපා. මොකද පරිපූර්ණ මොහොතක් කියන්නේ ඔබ ඒ මොහොත නිර්මාණය කරන එක. බලන්න ඔබේ අතේ තියෙන සම්පත් දිහා. ඒව මදි වෙන්න පුළුවන්. ඒත් තියෙන දේවල් වලින් පටන් ගන්න. පළමු පියවර තමයි හැම ගමනකම අමාරුම දේ. ඒක ගත්ත ගමන් මුළු ලෝකයම ඔබට උදව් කරන්න පෙළ ගැසෙනවා. අද මේ දැන් ඔබ කරන පොඩි දේ වුණත් හෙට විශාල වෙනසක් වෙන්න පුළුවන්. කල් දැමීම නවත්තන්න. කරන්න පියවර ගන්න. වැටුණොත් ආයෙම නැගිටින්න. මොකද ඔබේ සිහින ඔබ වෙනුවෙන් බලාගෙන ඉන්නවා..